සුබ දවසක් ළමයි ඔයාලා හැමෝටම. ඉතින් අද කියලා දෙන්න යන්නේ ළඟ එන ඔයාලගේ 2024 ඒ ලෙවල් රිසල්ට් ආවම බලන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව බලන්න කියලත් ඔයාලට මතක් කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් රිසල්ට් චෙක් කරගන්න තියෙන පළවෙනි ක්‍රමය තමයි www.doenets.lk exam result කියලා සර්ච් කරලා ගියාම එන සයිට් එකට ගිහින් select the exam කියන තැන A level examination කියලා සිලෙක්ට් කරලා මෙතනින් ඔයාගේ year එකක් දෙන්න. ඒ වගේම තමයි මෙතන ඉන්ඩෙක්ස් නම්බර් එක ඔයා නිවැරදිව දීලා මෙතනත් ක්ලික් කරලා කැප්චර් කරලා සබ්මිට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් දෙවනි ක්‍රමය තමයි SMS එකක් මාර්ගෙන් රිසල්ට් බලන්නත් පුළුවන්. මෙන්න මේ ෆෝමැට් එකට ටයිප් කරලා සෙන්ඩ් කරන්න තමයි තියෙන්නේ. A level index number ඊට පස්සේ year එක දීලා 19යි 19ට සෙන්ඩ් කරන්න තමයි තියෙන්නේ. උදාහරණයක් ගත්තොත් ඔයාට මෙන්න මේ විදියට තමයි ටයිප් කරලා සෙන්ඩ් කරන්න ඕනි. ඉතින් අනිවාර්යෙන්ම කියන්න ඕනි දෙයක් තමයි ඔයාගේ රිසල්ට් ආවම හිත කලබල කරගන්නේ නැතුව නිවැරදිව ඔයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක දෙන්න. එහෙනම් ඉතින් හැමෝටම සුබ පතනවා හොඳ රිසල්ට්ස් ලැබෙන්න කියලා. ඒ වගේම 2024 උසස් පෙළ ප්‍රතිඵල එන දවස ගැන නිවැරදි අප්ඩේට් එක අපි ඔයාලට අරගෙන එනවා. ඒ නිසා දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම මේක තවත් කෙනෙකුට දැනගන්නත් ෂෙයා කරන්න..